The most famous tea factory in Sri Lanka. This tea factory is situated in Nuwara Eliya district, and it's so many beautiful location. නුවර එළිය දිස්ත්‍රික්කයේ පිහිටලා තියෙන තවත් ලස්සන දියැලක් තමයි රම්බොඩ ඇල්ල කියන්නේ. ඉතින් මේ රම්බොඩ ඇල්ලේ ඉහළ කොටස සහ පහළ කොටස කියලා කොටස් දෙකක් තියෙනවා. ඕගොල්ලන්ට අර ඈතින් පේන්නේ රම්බොඩ ඇල්ලේ පහළ කොටස. මේ රම්බොඩ ඇල්ලේ පහළ කොටස බලන්න යනවා නම් යන්න ඕන රම්බොඩ උමක පහුවෙනවත් එක්කම පහළට වැටලා තියෙන මාර්ගය තමයි. ඉතින් මේ මාර්ගය වැටලා තියෙන්නේ රම්බොඩ ෆෝල්ස් හෝටලේ හරහා. ඕගොල්ලන්ට රම්බොඩ ෆෝල්ස් හෝටලේ කළමනාකාරීත්වයෙන් යම් අවසරයක් ලබා ගන්න පුළුවන් නම් හෝටලේ ඇතුළේ ඉඳන්ම රම්බොඩ ඇල්ලේ පහළ කොටසේ සුන්දරත්වය නරඹන්න පුළුවන්. එහෙම නැත්නම් හෝටලේ හරහා පහළට වැටලා තියෙන තරමක් දුරට දුෂ්කර මාර්ගයේ ගමන් කරලා තමයි මේ දියැලේ පහළ කොටසේ සුන්දරත්වය ඕගොල්ලන්ට අත්විඳින්න තියෙන්නේ. මහනුවර ඉඳන් ගම්පොළ ලබුකැලේ හරහා නුවර එළිය යන ප්‍රධාන මාර්ගය තමයි මේ ලස්සන දියැල්ල පිහිටලා තියෙන්නේ. ඉතින් මේ රම්බොඩ ඇල්ලට පූනා ඇල්ල කියලා කියනවා. මේ රම්බොඩ ඇල්ලේ ඉහළ කොටස බලන්න යනවා නම් මෙතන ඉඳන් තමයි යන්න ඕන. ඉතින් මෙතන ඉඳන් මීටර 750කට ආසන්න දුරක් පඩිපෙළ නැගගෙන යන්න ඕන. මගේ වීඩියෝ එකෙන් මම අද ඕගොල්ලන්ට රම්බොඩ ඇල්ලේ ඉහළ කොටසේ තියෙන සුන්දරත්වය පෙන්වන්නම්. රයිට් එහෙනම් උඩට ගිහිල්ලාම රම්බොඩ ඇල්ලේ තියෙන සුන්දරත්වය බලමු. Are you gonna tell me where you went? All the messages I sent with no reply. රම්බොඩ ඇල්ලේ තියෙන විශේෂත්වය තමයි ලංකාවේ දියැලි අතරින් 11 වෙනි ස්ථානය හිමි කරගන්න දියැලක්. ඒ වගේම මේ දියැල්ල උසින් මීටර 103කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම ලෝකයේ දියැලි අතරින් 729 වෙනි ස්ථානය හිමි කරගන්න දියැලක්. ඉතින් නුවර එළිය දිස්ත්‍රික්කයේ පිහිටලා තියෙන තවත් ලස්සන දියැලක් තමයි රම්බොඩ ඇල්ල. You're just gonna walk into my room. I hate how you assume I'll take the pleasure and the pain, the sorrows in your brain. It's like that. You're just gonna walk into my room. I hate how you assume I'll take the pleasure and the pain, the sorrows in your brain. 'Cause you know me. I'll take the pleasure and the pain. See this in my brain.